සුබෝදෑසනක් අද නාම යෝජනා පත්‍ර බාර දෙනවා රට හරහම අපි සමගී ජනබල වේගයටයි සමගී ජනබල සන්ධානයටයි විශාල අභියෝග තිබුණා. මොකද වැඩියෙන්ම දේශපාලන පක්ෂ මේ රටේ දේශපාලන කොටස් ඇවිල්ලා ඇත්තටම තරඟ කරන්න ඉල්ලුවේ අපෙන් තමයි ඉල්ලලා තියෙන්නේ. ඉතින් අසීමිත ලෙස ඉල්ලීම් තියෙනවා. ඉතින් මේ නාම යෝජනා දිස්ත්‍රික්කෙන් දිස්ත්‍රික්කයට හොයලා බලලා ඒව ගැන තීරණ ගන්න හුඟක් වෙලා යනවා ඉබේටම. මොකද ඒක එච්චර ලොකු ඉල්ලීමක් තියෙනවා. අපි තමයි ලොකුම සන්ධානය මේ රටේ තියෙන. අපි බැලුවොත් අපේ සන්ධානයේ එක එක දේශපාලන පක්ෂ තියෙනවා. මනෝ ගණේෂන් කිව්වම පක්ෂයක්. දිගම්පරම් මැතිතුමා කියලා කිව්වම පක්ෂයක්. රාධාකෘෂ්ණන් මැතිතුමා කියලා කිව්වම පක්ෂයක්. රිෂාඩ් බදුඩින් කියලා කිව්වහම පක්ෂයක්. රවුෆ් හකීම් කියලා කිව්වහම පක්ෂයක්. ඉතින් බැලුවොත් සන්ධානයක් හැටියට මේ දේශපාලන පක්ෂ ඇවිල්ලා අපි එක තමයි එකට වැඩ කරන්නේ. ඊට අමතරව අපි දන්නවා පසුගිය ආණ්ඩුව කෑලි වලට කැඩිලා බිඳිලා ගියා. එතකොට ඒ වලත් පක්ෂ තියෙනවා. නමුත් ඒ පක්ෂත් එක එක කොටස් වලට කැඩිලා බෙදිලා ගිහිල්ලා එක එක තැන් වලින් තරඟ කරනවා. නාම යෝජනා ඉල්ලනවා. එතනත් විශාල කොටසක් ඇවිල්ලා අපෙන් උත් නාම යෝජනා ඉල්ලුවා. ඉතින් අපි ඒක ගැන හොයලා බලලා සුදුසු පුද්ගලයන්ට සුදුසු තැන තරඟ කරන්න තමයි අපි ලෑස්ති කළේ. ඉතින් හුඟක් ගැටලු ප්‍රශ්න තිබුණත් මම හිතන්නේ හොඳ ලයිස්තු හුඟක් ඉදිරිපත් වෙලා තියෙනවා දිස්ත්‍රික්ක හරහම රටේ ජනතාවට ඊළඟ ආණ්ඩුව ගැන හිතන්න තමයි මේ අවස්ථාව ඇවිල්ලා තියෙන්නේ. දැන් මතයක් ඇති වෙලා තිනවා ජනාධිපතිවරණය දින්නොත් ඒ කියන්නේ පාර්ලිමේන්තු මැතිවරණය දින්න. පළාත් සභාවක් දින්න. නගර සභාවක් දින්න. ওই වගේ සම්පූර්ණයෙන්ම වැරදි මත සමහර අයට තියෙනවා. නෑ. පාර්ලිමේන්තුවක ආණ්ඩුව පිහිටවන්නේ පාර්ලිමේන්තුවේ වැඩියෙන්ම ආසන ගණන ගත්ත පක්ෂයයි ආණ්ඩුවක් පිහිටවන්නේ. මොකද ආණ්ඩුවක් පිහිටවලා පාර්ලිමේන්තුව අනුමත කරගන්න ඕනේ. සතයක්වත් වියදම් කරන්න බෑ. අයවැයක් අනුමත කරගන්නේ නැතුව. අයවැයක් අනුමත කරන්න පාර්ලිමේන්තුවේ බහුතරයක් තියෙන්න ඕනේ. ඉතින් අපි විශ්වාස කරනවා අපේ පක්ෂයට සමගි ජන බලවේගයේ ප්‍රධානත්වයෙන් සමගි සන්ධානයට ඒ වගේ ආණ්ඩුවක් පිහිටවන්න පුළුවන් වෙයි කියලා. එතකොට සමහර අය කල්පනා කරනවා ජනාධිපති කෙනෙක් එක පැත්තකින් ආවොත් දේශපාලන පක්ෂයක් වෙන පක්ෂයක් නම් කොහොමද එකට වැඩ කරන්නේ කියලා. අපේ ලෝකේ කොච්චර උදාහරණ තියෙනවද? ප්‍රජාතන්ත්‍රවාදී රටවල් වල හරිද? සමහරවිට ජනාධිපතිතුමා එක පක්ෂයකින් පත් කරනවා ආණ්ඩුව තව පක්ෂයකින් පත් කරනවා. මේක අලුත් දෙයක් නෙමෙයි. ඇමරිකාවේ මේක දිගින් දිගටම වෙලා තියෙනවා. රිපබ්ලිකන් පක්ෂයෙන් සමහරවිට ජනාධිපති එනවා. නමුත් ආණ්ඩුවේ වැඩිතර බහුතරය බලය සමහරවිට තියෙන ඩෙමොක්‍රැටික් පක්ෂය. ප්‍රංශයේත් ඒක තියෙනවා. හුඟක් රටවල් වල මේ ජනාධිපති ක්‍රමයේ තියෙන රටවල් වල ප්‍රජාතන්ත්‍රවාදී රටවල් වල මේක අලුත් දෙයක් නෙමෙයි. මේක ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ඒ වගේම ලංකා ප්‍රජාතන්ත්‍රවාදී. ඒ නිසා තමයි මනාප ඡන්දයකුත් තියෙන්නේ. දැන් මේ සමහර දේශපාලන පක්ෂය කියනවා පක්ෂයට ඡන්දය දෙන්න කියලා. මලහපේ ගැන කතා කරන්නේ නැහැ. ඒක බලනකොට ටිකක් අපිට පොඩි ප්‍රශ්නයකුත් තියෙනවා. මොකද අපි විශ්වාස කරන්නේ නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදය, representative democracy. ඒ කියන්නේ අපිව ජනතාව වෙනුවෙන් අපි පුද්ගලයන් හැටියටත් පක්ෂයට දීලා පුද්ගලයන් හැටියටත් පත් කරලා තමයි එවන්නේ. නැත්තම් මේක ඒකාධිකාරයක් නෙමෙයි. මේක චීනයේ නෙමෙයි. මේ පක්ෂයේ පොලිට් බියුරෝ එක තීරණය කරනවා කාවද එතනට යවන්න ඕනේ කියන එක සමහර දේශපාලන පක්ෂ වලට තියෙනවා. අපි එතන නැහැ. අපි ඉන්නේ සම්පූර්ණ ප්‍රජාතන්ත්‍රවාදයේ සිටින්නේ. ජනතාව ස්වෛරයයි. ජනතාව තීරණය කරන්න ඕනේ. පක්ෂය තීරණය කරන්න ඕනේ. මේ පුද්ගලයන්ගෙන් කොයි එක්කෙනාටද මේක ඇත්තටම මේක කරන්න පුළුවන් කියන එක ජනතාව තීරණය කරන්න ඕනේ. නැත්තම් වෙන්නේ අර චීනයේ තියෙන ක්‍රමයට වගේ එක පක්ෂයක් තියෙනවා. ඒ පක්ෂයේ පොලිට් බියුරෝ එක තීරණය කරනවා මෙයා හොඳ නෑ. අරය තමයි අපි එවන්න ඕනේ වගේ එකක් වෙනවා. එහෙම එකක් නැහැ. මේක ප්‍රජාතන්ත්‍රවාදී රාමුව අපි ආරක්ෂා කරන්න ඕනේ. ඒතර මේ ඡන්දයේදී පක්ෂයට තීරණය ගන්නවට අමතරව බලන්න හැම දිස්ත්‍රික්කයේම කවුද ඇත්තටම ඉදිරිපත් වෙන්නේ. එක මුහුණක් දාගෙන වෙන අය ඉදිරිපත් වෙන්න පුළුවන්. ඒක විතරක් නෙමෙයි. පක්ෂයට ඡන්දය දුන්නාට පස්සේ එක්කෙනෙක්ව අයින් කළා ඒගොල්ලන්ට ඕනේ වෙන එක්කෙනෙක් දාන්නත් පුළුවන්. අපි එතන නැහැ. අපි ඒක සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරනවා. මොකද ප්‍රජාතන්ත්‍රවාදය අපි ආරක්ෂා කළ යුතුයි. ඉතින් දැන් අපි අවස්ථාවක් තියෙනවා හැමෝටම තෝරගන්න කොයි පක්ෂයටද දෙන්න ඕනේ කොයි පුද්ගලයාටද ඡන්දේ දෙන්න ඕනේ. හරි දේ කියන
කියන දේ කරන පක්ෂයටයි ආයතයි තමයි දෙන්න ඕනේ. හරි දේ කියන දේ කරන. වැරදි දේ වැරදි දේ කරන එක නෙමෙයි. ඉතින් මම මෙතන එක පැහැදිලිම කරන්න ඕනේ. ජනාධිපති කෙනෙක් පත් වෙලා ඉන්නවා. ඔහු කියනවා හොරු අල්ලනවා කියලා කියනවා. නීතිය ක්‍රියාත්මක කරනවා කියලා කියනවා. අපි සම්පූර්ණ සහයෝගය දෙනවා හොරු අල්ලනවට. නීතිය ක්‍රියාත්මක කරනවට අපි සම්පූර්ණ සහයෝගය දෙනවා. ඒක දෙකක් නැහැ. අපි ආණ්ඩුව පිහිටුවාම අපි සම්පූර්ණ සහයෝගය දෙනවා. අපි විරුද්ධ වෙනවට විරුද්ධ වෙන්නේ නැහැ. අපි ආණ්ඩුවේ ඉන්නවනම් අපි එකට වැඩ කරනවා. අපිට ඕනේ රට ගොඩ නගන්නයි ඕනේ. ජනාධිපතිතුමා කියලා තියෙනවා ඒගොල්ලන් ප්‍රකාශ කරලා තියෙනවා මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවා කියලා. ඒකට තුනෙන් දෙකක් අවශ්‍යයි. අපි සම්පූර්ණයෙන්ම එක අතක් නෙමෙයි අත් දෙකම උස්සනවා. කරලා ඒකටත් ඡන්දෙ දෙනවා. ඉතින් අපිට පුළුවන් ඒ යහපත් පාලනයක් ඇති කරන්න, හොරු අල්ලන්න, නීතිය ක්‍රියාත්මක කරන්න, හොඳ සමාජයක් හදන්න අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම එකට වැඩ කරන්න පුළුවන්. ඒක දෙකක් නැහැ. ඒ වගේම අපිට තියෙන එක ලොකු ගැටලුවක් ඇවිල්ලා මේ රටේ ආර්ථිකය තමයි තියෙන ලොකු ගැටලුව. ආර්ථික අර්බුදයෙන් අපි මිදිලා කියලා කතාවක් හදලා තිනවා. ඒකේ සත්‍යතාවයක් නැහැ. අපි මෙතන හුඟක් ප්‍රවේශම් වෙන්න ඕනේ. කිසිම සත්‍යතාවයක් ඒකේ නැහැ. ඉතින් සමහර වෙලාවට දැනුමක් නැතිකොට කියනවා තෙල් රුපියල් 370ට විකුණනවා, රුපියල් 210ට වරායෙන් බානවා, රුපියල් 160ක් සාක්කුවේ දාගන්නවා. ඇමරිතුමා කියලා ඔය වගේ බොළඳ කතාවල් කියනවා. කිව්වා ඔය වගේ බොළඳ කතාවල්. ඒකෙම පේනවා ආර්ථිකය ගැන වැඩි දැනුමක් නැහැ කියලා. මට මතකයි අවුරුදු ගණනාවකට උඩදී මංගල සමරවීර ඇමරිතුමායි මමයි එකතු වෙලා අපි පාර්ලිමේන්තුවට ගෙනාවා යෝජනාවක් ගෙනාවා තෙල් මිල සූත්‍රයක් තියෙන්න ඕනේ කියලා. ඒ වෙලාවේ hina වුණා. ඉතින් මම ඊයේ පෙරේද අහනකොට හරිද කියනවා කියලා තෙල් මිල ගේනවා කියලා 210ට බානවා නම් 210ට දෙනවා වගේ කතාවක් කිව්වේ. මොන පිස්සු කතා කරනවද මම දන්නේ නැහැ. ඒ කියන්නේ ආර්ථිකය පිළිබඳව අවබෝධයක් නැහැ. ජාත්‍යන්තර ආර්ථිකය පිළිබඳව අවබෝධයක් නැහැ. ක්‍රියා කිරීම පිළිබඳව අවබෝධයක් නැහැ. ওই වගේ කතාවල් කියනකොට. ඒකයි මේක බොහොම භයානක තැනක තියෙන්නේ. ඔය කතාව වෙන වෙනවලත් කිව්වා. බිත්තර රුපියල් 40ට බිත්තරයක් තියෙනකොට කිව්වා රුපියල් 30ට දෙනවා කියලා. බොළඳ කතාවල්. හරිද? ඊට පස්සේ ඒක දවස් දෙකකට තුනකට රුපියල් 30ට ගෙනියලා මට ඊයේ කවුද කිව්වා රුපියල් 45කට කියලා බිත්තරේ ගත්තේ. මොනවද මේ බොළඳ කතාවල්? ඔය කතාවල් වලින් රටේ ආර්ථිකය කළමනාකරණය කරන්න ගියොත් ලොකු ගැටලුවක් ප්‍රශ්නයකට වැටෙනවා. මේ රට අපිට අවුරුදු 4-5කින් ගලව ගන්න පුළුවන් දැන් තියෙන ආර්ථික තත්වයෙන්. හැබැයි අපි ලෝකයේ ආර්ථික ඉතිහාසය බැලුවොත් මේ වගේ බංකොලොත් වෙච්ච රටවල් එක්ක පළවෙනි වතාවෙම එළියට අවිල්ලා තියෙනවා. අපිට තියෙන විශ්වාසය අපිට ඒක කරන්න පුළුවන් කියලා. නැත්තම් සමහර ඒවා අවුරුදු 15ක් 20ක් ගිහිල්ලා තියෙනවා. අර්බුදයෙන් එළියට එන්න. අපි අර්බුදයක ඉන්නේ. ඒක නිසා මේක බොහොම කල්පනාවෙන් හිතන්න ඕනේ. මේක ආර්ථික ප්‍රතිපත්තිය හරි ආර්ථික ප්‍රතිපත්තිය අනුගමනය කළේ නැත්නම් ලොකු ගැටලුවකට ප්‍රශ්නයකට වැටෙන්න යනවා. සමහරලාට හිතනවා හරිද කවුරු හරි විද්වතෙක් හරි නැත්නම් වෘත්තීයවේදියෙක් ඉස්සරහට දාලා මේක කරගෙන යන්න පුළුවන් කියලා. ගෝඨාභය රාජපක්ෂ කළේ තෝකමනේ. ඒක නෙමෙයි. ආර්ථික ප්‍රතිපත්තිය විශ්වාස කරන්න ඕනේ. ඇත්තටම මේක කරන්න පුළුවන්ද බැරිද කියලා. මේතර ලොකු ගැටණයක් තියෙනවා ආණ්ඩුව තුලම ලොකු ගැටණයක් තියෙනවා. ආර්ථික ප්‍රතිපත්තිය පිළිබඳව. එතකොට සමහර අය කියනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල IMF එකට පයින් ගහලා දාන්න ඕනේ කියලා. රජයේම කොටසක් කියනවා. ඒක ඇති අනිත් අය අර එළියෙන් ආපු අය මම කිව්ව හොඳ මුහුණු වල ටිකක් තියෙනවා කියලා. ඒ අය දන්නවා ඒක කරන්න බෑ කියලා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එක්ක ක්‍රියා කරන්න ඕනේ කියලා. DSA එකේ රාමුව හරිද කිව්වා අපි ඒක අයින් කරනවා. ඒක නැවත අපි සාකච්ඡා කරනවා කියලා කිව්වා. ඒක සාකච්ඡා කරන්න දෙයක් නැහැ. ඒ රාමුව තුල සිටිය යුතුමයි. ඒකේ දෙකක් නැහැ. මේ ආර්ථිකය බොහොම කුඩායි. මේ ආර්ථිකය ලෝකෙට බැඳිලා තියෙන්නේ. අපි ලෝකයේ එක්ක ක්‍රියා කරන්න ඕනේ. අපි ජාත්‍යන්තර වෙළඳපොළ එක්ක එකඟ වෙන්න ඕනේ. ඒක තුල ක්‍රියා කරන්න ඕනේ. මේ මූලික මූල ධර්ම පිළිගත්තේ නැත්නම් ලොකුම අර්බුදයකට යනවා. අවුරුදු 15කට 20කට මේ රට ගලව ගන්න බැරි වෙනවා. ඒ නිසා තමයි අපි ජනබලවේග සන්ධානයක් හැටියට අපි මේ මැතිවරණ ඉදිරිපත් වෙන්නේ. අපි විශ්වාස කරනවා අපිට මේ ආර්ථිකය හදන්න පුළුවන්, විශ්වාසය ඇති කරන්න පුළුවන්, විදේශ ආයෝජකයන් අපිට ගේන්න පුළුවන් කියන එක අපි විශ්වාස කරනවා.
ඉතින් මේ පසුගිය රජයට තිබුණ ලොකු ගැටලුවක් ඇවිල්ලා ණය ගත්තා. ඒතර ණය ගත්තේ ඔය මල්ටිලැටරල් ඒජන්සිස් වලින් ගත්තා. ඊට අමතරව ගත්තා රටවල් වලින් ගත්තා. ඉන්දියාව, චීනය, ජපානය, පැරිස් ක්ලබ් රටවල් කියලා කියනවා මේ රටවල් වලින් ණය දුන්නා. ඒ අය එක්ක පසුගිය රජය යම් කිසි එකඟතාවයකට ඇවිල්ලා තියෙනවා. එතකොට එකඟතාවයට අවසන් කරන්න බැරි වෙන්නේ ස්වෛරීය ජාත්‍යන්තර ස්වෛරීය බැඳුම් කර ISB කියලා කියනවා. ඒ කියන්නේ ඒ පුද්ගලික අය දුන්න ණය රටට නමුත් ඒ අය එක්ක ඒ ණය කොහොමද ගෙවන්නේ කියලා එකඟතාවයකට එන්න බැරි වුණා. අවුරුදු දෙකකට සාකච්ඡාව ගියා. සාකච්ඡාව ගිහිල්ලා යම් කිසි තැනකට ඒක ගෙනාවා. මේක බොහොම විද්‍යාත්මක සාකච්ඡාවක්. ලංකාව අරගෙන තිබුණා ගෙවන්න තිබුණේ ණය ඇවිල්ලා ඩොලර් බිලියන 12.5ක් විතර. ඒතර ඒගොල්ලන් එකඟ වුණා මේක යම් කිසි 27ක් විතර කපා හරින්න. ඒක බිලියන 9කට විතර. ඒතර එකඟ වුණා සමහර ඒවා නැවත ඒ ස්වෛරීය බැඳුම් කර ඉදිරිපත් කරන්න බොන්ඩ් එක ඉදිරිපත් කරන්න. සමහර බොන්ඩ් ඒගොල්ලන් මේ එකතු කළා. ඒකට කිව්වා මැක්‍රෝ ලින්ක් බොන්ඩ් කියලා. ඒ කියන්නේ අපි කපා හරිනවා 27. නමුත් ආර්ථික වර්ධන වේගය අපි කියනවට වැඩිය ඊට වැඩිය වර්ධනය වෙනවා නම් එහෙනම් අපිටත් ඒකේ යමක් ලාභයක් ලැබෙන්න ඕනි කියන එක. ඒ සාකච්ඡාවල් ගිහිල්ලා තියෙනවා දිගින් දිගටම ගිහිල්ලා තියෙනවා. මම රජය ඉල්ලීමක් කරන්නේ. මේ කතා කරන්නේ රජයක් වටන්න නෙමෙයි. රජයෙන් ඉල්ලීමක් කරනවා. ජනාධිපතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා. මුදල් නැතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා. මේක ඉදිරියට ගෙනියන්න ඕනේ. මේක ඉදිරියට ගෙනියන්න ඕනේ. මේක නැවත නැවත ගිහිල්ලා බලන්න දෙයක් නැහැ. මේක ප්‍රමාද කරන්න රට තවත් අගාධයකට වැටෙනවා. ඒ නිසා මේක වහාම මේ ගනුදෙනුව කරලා ඉවර කරන්න ඕනේ. ඒතර ඔය රජය ඇතුලේ ඉන්නවා සමහර කට්ටිය කියනවා නෑ IMF එක ඕනේ DS එක අපිට නැවත කතා කරන්න පුළුවන් කියලා. මං හිතන්නේ ඔය බොළඳ අදහස් වලින් ඈත් වෙලා අපි ශක්තිමත් කරන්න ඕනේ. හරි දේ කියන හරි දේ කරන තැනට අපි යන්නටම අවශ්‍යයි. හරි දේ කියන දේ කරන ආණ්ඩුවක් තමයි අපිට අවශ්‍යයි. එනිසා අපි විශ්වාස කරනවා අපිට ඡන්දයක් දුන්නොත් ආර්ථිකය අපිට ගොඩනගන්න පුළුවන් කියලා. අවුරුදු 20න් නෙමෙයි අවුරුදු 5කින් මේ රට අපිට ඉහළ තලයකට ගේන්න පුළුවන්. එනිසා මේ මැතිවරණයේදී කල්පනා කරන්න හුඟක් දේවල් තියෙනවා. හැංගීම් වලින් හොරු අල්ලනවා කියලාම ඡන්දේ දීලා හරියන්නේ නැහැ. අනිවාර්යෙන්ම හොරු අල්ලන්න ඕනේ. හැමදාම අපි හිටගෙන තියෙන එතන හැමදාම අපි කියනවා අපි එකට සහයෝගය දෙනවා කියලා. අල්ලන්නම ඕනේ. නමුත් හොරු අල්ලන එකයි ආර්ථිකය ගොඩනගන එකයි වෙනස්. ඒක වෙනස ඇවිල්ලා ආර්ථික ගොඩනගුවේ නැත්තම් දැන් තියෙන පීඩනය හිතන්න බැරි පීඩනයක් ඇති වෙනවා. මේක බලපාන්නේ රටේ සාමාන්‍ය ජනතාවට. ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා අපිට එතනින් ගැලවෙන්න පුළුවන් කියලා. අපි ප්‍රාර්ථනා කරනවා අපි වැඩි ආසන ගානක් ලබාගෙන අපි ආණ්ඩුවක් පිහිටුවලා වත්මන් ජනාධිපතිතුමා එක්ක අපිට පුළුවන් කියලා විද්‍යාත්මක පදනමකින් රාජ්‍ය ඉස්සරහට ගෙනියලා රට හොඳ තැනකට ගෙන යන්න. ඉල්ලනවා. කොළඹ දිස්ත්‍රික්කයෙන්. නෑ ඩලස් සලහප්පෙරුම මැතිතුමාට අපේ පක්ෂයේ ලොකු පිළිගැනීමක් තියෙනවා. මම ඇත්තටම විස්තරය දන්නේ නැහැ. එතුමා මාතරෙන් තමයි ඉදිරිපත් වෙන්නේ. මම හරියටම දන්නේ නැහැ. කොහොම හරි ඩලස් සලහප්පෙරුම මැතිතුමා සන්දානිය තුල සිටිනවා. ඔබතුමා අහන ප්‍රශ්නේ සත්‍යතාවයක් තියෙනවා. රට වටේම ගිහිල්ලා කිව්වා හොරු අල්ලනවා කියලා කිව්වා. එතකොට මත දෙකක් හැදුවා. එක සම්පූර්ණ බොරු මතයක් හැදුවා අවුරුදු 75කට මේ රටේ කවුරුත් මොනවත් කරලා නැහැ කියලා. සම්පූර්ණ බොරු මතයක් ඒක. හරිද? මොකද මේ රට එදා තිබුණේ බොහොම අඩු ආදායම් රටක් හැටියට. අපි රජය කරනකොට 2017 දී මේ රට මධ්‍යම ආදායම් රටක් හැටියට ඉහළ ගියා. ඒක මනින්නේ ඒක පුද්ගල ආදායම ඩොලර් 4000කට වැඩි ඉහළට ගියාම මධ්‍යම ආදායම් රටක් හැටියට ආවේ. ඉතින්
මෙතන හිටපු තැන ඉඳලා අපි ගිය තැන. ඉතින් ඔය කිව්වහම අවුරුදු 75ට මොනවද කරලා නැහැ කියන එක සම්පූර්ණ බොරුවක්. එතකොට අධ්‍යාපනයේ බැලුවම ශාස්ත්‍රතාවයේ පැත්තෙන් බැලුවම කාන්තාවන්ගේ අධ්‍යාපනයේ පැත්තෙන් බැලුවම මම හිතන ආසියාවේ රටවල් වලින් ඉදිරියෙන්ම ඉන්න රට. O level එක ගත්තත්, A level එක ගත්තත්, විශ්වවිද්‍යාලය ගත්තත් වැඩියෙන්ම අද ඉන්නේ ශ්‍රී ලංකාවේ කාන්තාවන්. අපි ඒක ගැන ආඩම්බර වෙන්න ඕනේ. මොකද හුඟක් රටවල් වලට මේක කාන්තාවන්ට කරන ලොකු වෙනසක්. අපේ රටේ ලොකු වෙනස්කින් තාම සිදු වෙනවා කාන්තාවන්ට. ඒක අපි නැති කරන්න ඕනේ. නමුත් මම කියන්නේ අර අවුරුදු 75කට මොනවත් වෙලා නැහැ කියලා. 1948 දී අපි කන්නේ හාල් බත් පිගාන කන්නේ. අපි මේ බත් වලින් ආනයනය කළේ 64ක් පිටරට ඉඳලා ගෙනාවේ. හාල් 1948 64ක් 1980 ගණන් වෙනකොට හාල් වලින් සම්පෝෂිත රටක් වුණා. කොහොමද මේ වුනේ? පක්ෂය ගැන නෙමෙයි මම මෙතන කතා කරන්නේ. මම කතා කරන්නේ ඉතිහාසය ගැන. හරිද? ඒ කියන්නේ මේ අවුරුදු 75ක මොනවත් වුණේ නැහැ කියන ඔය කතාව. ඉතින් එතකොට ඒක වික්කා. ඒකේ සම්පූර්ණ බොරුවක් ඒක. ඊට පස්සේ හුරු අල්ලන්න ඕනේ කිව්වා. මමත් එකඟයි ඒක ගැන. අපි මේ ආණ්ඩුවට ජනාධිපතිතුමාට සම්පූර්ණ සහයෝගය දෙනවා. හුරු අල්ලන්න ඕනේ. හුරු අල්ලන්න ඕනේ. සම්පූර්ණ සහයෝගය දෙනවා. හැබැයි එතන මෙහෙම පොඩි වටෙන් ගැහුවා එකක්. හුරු ඇල්ලුවොත් රටේ ආර්ථික ප්‍රශ්නේ විසඳෙනවා කියලා. ওই වගේ සම්පූර්ණ බොරු විශ්වාස කරන්න එපා. මොනවා මේ වාහන ටිකක් පාරේ පෙන්නනවා. එක දවසක් කියනවා පෙන්ෂන් එක අඩු කරනවා කියලා. හරිද? තව දවසක වෙන මොකක් හරි කියයි තේරුණා නේද? නිවාඩු ටික අඩු කරනවා කියලා රාජ්‍ය සේවකයන් ওই වගේ කරන්න තියෙන දේවල් තියෙනවා. හැබැයි ඒ වලින් රටේ ආර්ථික ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. ආර්ථික ප්‍රශ්නේ විසඳෙන්න අනිවාර්යයෙන්ම රාමුවක් තියෙන්න ඕනේ. හරි ප්‍රතිපත්තිය තියෙන්න ඕනේ. හරි ප්‍රතික්‍රියාත්මක කරන්න ඕනේ. එතකොට ජාත්‍යන්තර වෙළඳපොළට විශ්වාසයක් තියෙන්න ඕනේ රට තුල. එතකොට තමයි ආයෝජනයක් ඇති වෙන්නේ. මේක අපි හරියට තේරුම් අරගෙන හරියට ඡන්දෙ දුන්නේ නැත්නම් අවුරුදු 5කින් විසඳන්න පුළුවන් ප්‍රශ්නේ සමහරට අවුරුදු 15ක් 20කට ඇදගෙන යන්න පුළුවන්. ඒ නිසා මම ඉල්ලනවා ජනතාවගෙන් ඉල්ලනවා මේ කියන්නේ හුඟක් හිතන්න අපි ඉදිරිපත් වෙන්නේ ඇත්තටම ආණ්ඩුවක් පිටවන්න. අපිට පුළුවන්. අනේ මේ වත්මන් ජනාධිපතිතුමා එක වැඩ කරන්න. ලෝකේ හුඟක් රටවල් වල එක වෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී රටවල් වල සමහරට ජනාධිපතිතුමා එක තැනකින් එන්න පුළුවන් ආණ්ඩුව වෙන තැනකින් එන්න පුළුවන්. පාර්ලිමේන්තු ක්‍රමයක් කියන්නේ ඒකයි. පාර්ලිමේන්තුව තුල තමයි ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා වෙන්නේ පාර්ලිමේන්තු ක්‍රමය හරහායි. ඉතින් මේක කරන්න පුළුවන්. ඉතින් ඔබතුමා කියපු එක හරි මේ හුඟක් අය ආර්ථිකය දිහා බ්ලූ ප්‍රින්ට් එක දිහා බැලුවේ නැහැ. ඒගොල්ලන් බැලුවා අපි දැන් හොරු අල්ලන්න ඕනේ. ඒකට අපි ඡන්දෙ දෙමු කියලා. දැන් අපි හොරු අල්ලන්න ජනාධිපති කෙනෙක් පත් කරලා ඉන්නවා. ඔහුට සම්පූර්ණ සහයෝගය දෙනවා. දැන් මං හිතන්නේ ආර්ථිකය හදාගත්තේ නැත්තම් අපේ දරුවන්ට අනාගතයක් නැහැ. එතුමා නිතරම කිව්වා රටේ ආර්ථිකය ප්‍රයෝජන IMF එකක් ඕනේ නැහැ කියලා. නමුත් තාම මේ IMF කියන දෙයට අඹුරු වෙලා ඉන්නවා කියලා. ඒක දකින්න. අනේ මම නම් හරි සන්තෝෂයි ඒක ගැන. මොකද ගිහිල්ලා මැතිවරණේ මොනවා කිව්වත් ඡන්ද ගන්න නේ. එක එක කතාවල් ගිහිල්ලා කියන්නේ. බොරු කතාවල් කියන්නේ. හරිද? ඡන්ද ගන්න. බොරු කතාවල් කියන්නේ. මම සන්තෝෂයි ඡන්දේ ගත්තට පස්සේ හරි දේ කියන එක. හරිද? ඉතින් අනිවාර්යෙන්ම හරි දේ කියන දේ කරන ආණ්ඩුවක් ඕනේ. බොරු කියන දේ කරන ආණ්ඩුවක් නෙමෙයි. හරි දේ කරන ආණ්ඩුවක් ඕනේ. ඒක මුදවාලා තාම විශ්වාසය නැත්නම් අතුමාලා මන්ට මේ කරගන්න පුළුවන් වෙයි කියලා. නෑ ලොකු ප්‍රශ්නයක් තියෙනවනේ. මොකද ඒකේ අපිට පේනවනේ එළියෙන් බලනකොට ඉන්නව කොටසක්. හොඳ කොටසක් ඉන්නවා. ඒ අයට ප්‍රතිපත්ති තේරෙනවා. ජාත්‍යන්තරයක කොහොමද වැඩ කරන්නේ? වෙළඳ පොළේක කොහොමද වැඩ කරන්නේ? ඒගොල්ලන්ට පේනවා ගත්තොත් රාජ්‍ය ව්‍යාපාර ඒව ප්‍රතිසංස්කරණය කරන්න ඕනේ. නාස්තිය අඩු කරන්න ඕනේ. එයාට පේනවා ඒක. හරිද? හැබැයි වගේ මොක ඇතුළු කණ්ඩියක් ඉන්නවා. ඒ අය කියන්නේ ඒකට විරුද්ධයි. ජාත්‍යන්තර මූල්‍යාධාර මුදල ඕනේ නැහැ. ඒගොල්ලන්ගේ ඒ රාමුවෙන් බේස් එකෙන් අපිට අයින් වෙන්න පුළුවන්. අපි දන්නවා මේක කොහොමද කරන්නේ කියලා කොටසක් ඉන්නවා. ඉතින් ඒ කොටස එහෙම කියනකොට ඒක ඇතුලේ අර්බුදයක් තියෙනවා. ඒ කොටස ඇයි ඒක කියන්නේ? මොකද දැන් අර වෙන කතාවක් කියන නායකයෝ ඕකම කිව්වා අවුරුදු 30කට ඒගොල්ලන්ට. ඉතින් ඒක ඒගොල්ලන් විශ්වාස කළා. තේරුණා නේද? ඉතින් ඒක තමයි ඊතර තියෙන ගැටුම ඇවිල්ලා ඒකයි. ඉතින් ඒකයි අපි කියන්නේ අපි රට හදන්න යනවා නම් දේශපාලන පක්ෂ අපිට අමතක කරන්න පුළුවන්. අපි ඡන්දයක් දුන්නොත් අපි ආණ්ඩුවක් පිහිටවනවා. මොකද ආණ්ඩුවක් පිහිටවන්නේ පාර්ලිමේන්තුවේ බහුතර ආසන තියෙන පක්ෂයයි. ඒ වගේම ජනාධිපතිතුමා මෙතන උණුසුම යන්න කලින් පිළිකරන දිනසම් මාත්‍ය
මම දන්නේ නැහැ මම ඇත්තටම දන්නේ නැහැ රංජන රාමනායක මැතිතුමා ඡන්දය ඉල්ලනවද? එතුමා ඉල්ලනවා කියලා මම දැනන් හිටියේ නැහැ. මොකද මං හිතුවා මොකද ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා කියලා. එක එක කොටස් ඉන්නවා ඉතින් ඔහොම. චම්පික රණවක මැතිතුමාත් දේශපාලන පක්ෂයක් නියෝජනය කළා කියලා සඳහන් කරලා තිනවා. මම කිව්වා වගේ අපේ සන්දානයේ හුඟක් ඉන්නවා දේශපාලන පක්ෂ තියෙනවා. වැඩියෙන් තියෙන දේශපාලන පක්ෂ තමයි මම කොහොම නම් කළේ. ඔක්කොමලා එකට වැඩ කරනවා. එතකොට මේ දේශපාලන පක්ෂයි මම කිව්වා වගේ පක්ෂ නැති කොටසුත් ඉන්නෝනේ ආණ්ඩුවෙන් කැඩිලා ආපු කොටස්. මේ ඔක්කොමලා ඡන්ද ඉල්ලන්න හදන්නේ සමගි ජන බල සන්දානය හරහායි. මොකද ඒගොල්ලන් හිතනවා මේ සන්දානයට තමයි මිනිස්සු ඡන්ද දෙන්නේ යන්නේ. ඒ නිසා මේ අය කිල්ලන්න ඕනේ කියලා. ඒක ලොකු තරඟකාරීත්වයක් තියෙනවා නාම යෝජනාවල. ලොකු තරඟකාරීත්වයක්. එතකොට මේ තරඟකාරීත්වය තුළ හැමෝටම අවශ්‍ය විදියටම ඒ නාම යෝජනා පත්‍රිකාවල් හදන්න බෑ. මොකද එක පක්ෂ ඉන්නවා සමගි ජන බලවේගය අපේ පක්ෂ තමයි ප්‍රධාන පක්ෂ. අපේ පක්ෂයේ ඉන්නවා අපේ පක්ෂේ ක්‍රියාකාරීන් ඉන්නවා සංවිධායකවරු ඉන්නවා මන්ත්‍රීවරු ඉන්නවා. ඒ අය දිගින් දිගටම එතනනේ ඉන්නේ. තේරෙනවද? එහාට මෙහාට පණින අය නෙමෙයිනේ. ඉතින් ඒ අයටත් අපි තැන දෙන්න ඕනේ. එතකොට සමහර පක්ෂ සඳහන් කළ පාටලි චම්පික රණවක මැතිතුමාගේ පක්ෂය වගේ සමහර වෙලාවට මම කොහොම විස්තර දන්නේ නැහැ. නමුත් ඒ අය දෙන සියලුම නමක්ම හැම දිස්ත්‍රික්කෙම දාන්න බෑ. ඉතින් මම කියන්නේ එතකොට සමහර අය එකඟ වෙන්න පුළුවන්. මේක සුහදශීලීත්වයෙන් තමයි මේ වගේ ප්‍රශ්න විසඳන්න ඕනේ. එකඟ වෙලා හරිද? සුහදශීලීත්වයෙන් අපි ඒක විසඳලා ඉල්ලන්න තිබුණේ. නැත්තම් ඒගොල්ලන්ට පුළුවන් වෙනම ඉල්ලන්න. දේශපාලන පක්ෂයක් නේ. අද 12ට ඉස්සලා ගිහිලා නාම යෝජනා බාර දෙන්න පුළුවන්. ඒ කියන්නේ මොනවා ලෑස්තිව තරුණයන්ට කාන්තාවන්ට තැන්දිලා දෙන රෝඩ් දිස්ත්‍රික්කය. ඔව් මම බොහොම ස්තුතියි. ඒක ඇහුවට අපි ප්‍රතිපත්ති තුනක් තියෙනවා. එකක් ඇවිල්ලා පිරිසුදු චරිත ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් චෝදනාවක් එනවනම් කවුරු හරි ගැන චෝදනාවක් අධිකරණ තීරණයක් එකක් චෝදනාවක් තියෙනවනේ ඒක ගැන හොයලා බලන්න ඕනේ. ඒක සාධාරණ නැද්ද කියලා. අපිට විනිශ්චය කරන්න බෑ. මේක අපි අධිකරණයක් නෙමෙයිනේ. නමුත් හොයලා බලලා නාම යෝජනා ලයිස්ට් වලට දාන්න ඉස්සලා. දෙවෙනි එක ඇවිල්ලා අලුත් මුහුණවල් දාන්න ඕනේ. ඒ අලුත් මුහුණවල් වලින් වැඩියෙන්ම කාන්තාවන් ওই තරුණ අය දාන්න ඕනේ. දැන් ඒක තමයි අපි කරන්න ඕනේ. මම මෙතන පිළිගන්න ඕනේ. ඒක අපි හිතපු තරමට සිදු වෙලා නැහැ. ඒක මට පිළිගන්න වෙනවා. තේරුණා නේද? මීට වැඩිය තරුණ පිරිස්සුයි කාන්තාවන් අපි ඉදිරිපත් කරන්න අවශ්‍යයි. අපි යෝජනා කරනවා මෙහෙම එකක් ජනාධිපතිතුමාත් එකඟ නම් අපි යෝජනා කරනවා අපිට මේක දැන් මේවා කැමැත්තෙන් කරන්න වෙලා තියෙන්නේ. අපි යෝජනා කරනවා අලුත් පාර්ලිමේන්තුව පිහිටවපු ගමම්ම අපි නගර සභාවයි ප්‍රාදේශීය සභාවට කළා වගේම අපි කාන්තාවන්ටයි තරුණ අයටයි අපි ප්‍රතිශතයක් නියම කරලා නීතියක් ගේමු. අපි ඒක ගෙනාව නගර සභාවටයි ප්‍රාදේශීය සභාවටයි අවම වශයෙන් 25% කාන්තාවන් ඉන්න ඕනේ කියලා. අපි මේ නීතිය ගේමු පාර්ලිමේන්තුවටත් එහෙම වෙන්න ඕනේ පළාත් සභාවටත් එහෙම වෙන්න ඕනේ. එතකොට වත්මන් ජනාධිපතිතුමා එකඟ නම් ඒ නීතිය ගේනවා නම් අනිවාර්යයෙන්ම සමගි ජන බලවේගය අපි ඒ ප්‍රතිපත්තියට එකඟයි. අපි සහයෝගය දෙනවා. ඒකයි මම කිව්වේ කවදාත් විරුද්ධ වෙනවට විරුද්ධ වෙන්නේ නැහැ. රටට හොඳ දේවල් කරනවා නම් කාන්තාවන්ටයි තරුණ පිරිස් වලටයි තැන දෙන්න ඕනේ. අපි ඒක නීතියෙන්ම තැන දෙමු. ඒ වගේම අනුභවයට ආවම විතර එක 28ක් දුන්නා. දැන් අයවත් දෙන්න වැඩි වෙලා තියෙනවා. මොකද්ද? විතර. දැන් 40 දක්වා වැඩි වෙලා තියෙනවා. මොකද අයගේ දකින්නේ මම ඒකෙන් දකින්නේ මේ නොදැනුවත්කමින් කියන දේවල්නේ. හරිද? මේ බිත්තරයක් පාලනය කරන එක. මොකද්ද මේ විහිළුව? හරිද? පාලනය කරන්න ඕනේ ආර්ථිකය. ආර්ථිකය පාලනය කළොත් හරිද? බඩු මිල අඩුවෙන් තියලා ස්ථාවරතාවයක් තියෙනවා නම් බඩු මිල ස්ථාවර නම් අනිවාර්යෙන්ම පොලි ප්‍රතිශතයක් ස්ථාවර වෙනවා. ඊට පස්සේ ආර්ථික ශක්තිමත් වෙනකොට රුපියලේ අගය ස්ථාවර වෙනවා. ඒවා තමයි ආණ්ඩුවක් මුදල් අමාත්‍යාංශයක් මුදල් ඇමතිවරයෙකුට තියෙන අරමුණු ඒවා. බිත්තරේ කීයට විකුණනවද කියලා එකයි බීට්‍රූට් එක කීයට විකුණනවද කියන එකයි
හාල් එක කීයට විකුණන එකයි නෙමෙයි. ඒවා ඉබේටම ස්ථාවර වෙනවා. හරිද? මැක්‍රෝ ආර්ථික. ඒකයි මම කිව්වේ මේ නොදැනුවත් අය ගිහිල්ලා එක දවසක බිත්තර ගැන කතා කරයි හෙට මන් දන්නේ නැහැ මොනවා ගැන කතා කරයිද කියලා. Today is the nominations day and the nominations have been completed. It's been a tremendous challenge for the SJB and the SJB alliance because there have been so many requests to get nominations from the SJB alliance and so many tensions as a result. I think no political party has had the pressure that we have had because so many people have been wanting to contest under the SJB and SJB alliance. And we are the largest alliance in the country. In terms of political parties, we have the Honorable Manu Ganeshan, his political party. We have the Honorable Digamparan, his political party. The Honorable Radhakrishnan, his political party. They lead these parties. The Honorable Rauf Hakim, the parties he leads. The Honorable Rishad Baduddin, the parties he leads. So we have political parties are a part of our alliance. It's the largest alliance in the country, and it's the most inclusive alliance in the country to take the country forward. But there has been an additional pressure this time because the government has gone into pieces. The traditional parties in the former government were headed by the Rajapaksas and the Sirisenas and the others, and therefore they have gone into many, many factions. So some of those factions have also wanted to have nominations from the SJB alliance to contest the election. It's natural because if they think that this is the biggest party in parliament, then everybody wants to basically align themselves so that they can actually come into parliament and then make a contribution. So these tensions have been there, and there's nothing new about it. I would say, in addition to that, the biggest challenge facing the country at the moment is the economy. There has been an impression created that we are out of the economic mess. This is not true. This idea was sold by the Ranil Wickremesinghe administration. It's not true at all. We are still in an economic crisis, and we need to think clearly about this. I know that in the last presidential election, people voted, and they voted overwhelmingly, so that, those who have robbed and have stolen assets, that they are brought to book. And we endorse it ourselves, that we think that there has to be an end to corruption, and those who are corrupt must be punished. And we will be supporting the present president, Andrew Kumara Dissanayaka, fully in bringing to book those who are corrupt. But I think that thinking that solving that problem solves the country's economic issue are two different things. And therefore we need to be very clear that the country faces an economic crisis. Countries which have been in our position have either come out of that problem within 5 years, or some have taken 20 years to come out of that problem. We want to contribute so that we can climb out of this within the first 5 years. Sri Lanka can climb out of this. We know in the present president's administration, there are people who understand this, and they have similar views to us, and they say, yes, we need to work with the International Monetary Fund, and basically on the DSA that has been agreed. But there are others there who are saying, we don't need the DSA, we can redo the DSA. I must say this, that they have no comprehension of what they are talking about. Sri Lanka is a small island state. It's connected to the rest of the world. Our future depends on integrating with the rest of the world. Otherwise, we have no future. And we need to be very, very, very clear on this. So there is an internal struggle, basically, within the administration of the present president. And therefore, we have to work within that framework. There are, of course, things that can be negotiated within the framework, and that needs to be done. The former government made some progress, basically with the multilateral agencies, with India, China, Japan, and the Paris Club countries, and then they were working on coming to some arrangement with the international sovereign bond holders. That's important, but that was not finalized. And therefore, from the information we have, there was about $12.5 billion that had to be repaid over a period of time, and there was agreement that maybe they accommodate a haircut of approximately 27%, which brings that amount of dollars to be repaid to about $9.1 billion. Then they would issue bonds, and they would issue macro-linked bonds. The concept being that if the economy does better than it's anticipated, then that
that haircut should be reduced and they should get a return for it. And these very complex conversations and negotiations have gone on for a period of time. We are urging the present president and finance minister, right, don't go and revisit all of this. Just take the discussion forward from where it is. Come to a quick agreement, because any delay will cost the country a lot more. We need to be knowledgeable, we need to be pragmatic, and we need to know how to negotiate and get a win-win deal. Sooner done, the better it is, and we will be supporting the government. But we see the differences that are emerging in government. And sometimes they are very, very simplistic. We heard during the campaign people say things like, petrol, is discharged at the port at rupees 210, and then we were told that it's being sold at the petrol station at rupees 370 a litre, 160 rupees went to the pocket of a minister, and this kind of crap. You see, no understanding. And insinuation being that if we are in office, we'll be giving a litre of petrol for rupees 210. And another leading personality in the government said, we can control the prices. And they think that they can control prices on everything. They're going back to the 1930s, 40s, 50s, and 60s. Those economies worldwide have been overthrown. They said, if eggs are at 40 rupees, we can give it at 30 rupees. And they're talking this kind of crap, you see. And we know that eggs came down to rupees 30 for 2 or 3 days. And yesterday, a lady told me that she bought eggs at rupees 45, in the market when she went there. So sometimes, people without the background, without experience, come and make these kinds of promises to the public, and then decisions are made, rash decisions are made, which could put the country in a major mess. So we need to be extremely careful about this. Some countries have come out of the bankruptcy within a 5-year period. That's what we want to do ourselves. Some countries have taken 20 years because they have not made the correct policy decisions and not implemented the correct decisions. Promises were given around the country during the presidency, where even the present president said that even the tax-free slab, he will drastically increase it, and so forth and so on. There are limits to promises, and we have seen this promise elections, not now, for the last 50 years. We need to face reality. We need to make the right decisions. We must say the things that are right, and we must do it in a right way. Otherwise, we are not going to come out of this. That is why we believe that a vote for our alliance, where we will work with the present president, we will raise our hands on the anti-corruption issues. He has suggested abolishing the executive presidency. We will give him a 2/3 majority. We are not going to be opposing for the sake of opposing. The country comes first. In addition to that, where we really need to make a contribution is on the economy, because we can see that there is 2 forces emerging within the present government, and we must strengthen the right force, that we need to continue with the International Monetary Fund framework, and we need to basically open the economy, liberalize, integrate it, deal with the state-owned enterprises, so that ultimately the economy of the country will grow and Sri Lanka will come out of the present debacle.